Hello everyone, welcome back to my channel. ඉතින් මම දැන් කියලා දෙන්න යන්නේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දෙයක් වලට කරන්න පුළුවන් කියලා කියන්න භාවිතා කරන්න කියන්නේ I can dance, I can sing. එහෙමනේ. හැබැයි ඊට වඩා posh විදිහට English කතා කරන්න ඕන නම් ඕගොල්ලන්ට භාවිතා කරන්න පුළුවන් be able to. අද වීඩියෝ එක මේ be able to ගැන. ඉතින් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. able to කියන්නේ. ඉතින් මේ be able to කියන එකේ තේරුමත් යම්කිසි දෙයක් කරන්න හැකියාවක් තියෙනවා කියන එකම තමයි. ඒ කියන්නේ පුළුවන් කියන එකම තමයි. මේකෙදි අපි වාක්‍ය ගොඩනගන්නේ අනිවාර්යයෙන්ම අපි මුලින්ම කාටද මේ හැකියාව තියෙන්නේ කියලා අදාළ පුද්ගලයාව කියන්න ඕනේ. ඊට පස්සේ අනිවාර්යයෙන්ම අපි am, is, are යන be verbs තුනෙන් එකක් පාවිච්චි කරන්න ඕනේ. අපේ හැකියාව තියෙන පුද්ගලයා මම නම් එහෙම නැත්නම් I නම් අපි පාවිච්චි කරන්නේ am. ඒ වගේම මේ හැකියාව තියෙන පුද්ගලයා ඒක වචනයක් නම් අපි පාවිච්චි කරන be verb එක තමයි is. ඊට අමතරව මේ හැකියාව තියෙන පුද්ගලයන් පිරිසක් නම් ඒ කියන්නේ ළමයි. ළමයිට පුළුවන්. ළමයි කියන්නේ බහුවචනයක්. ඉතින් මෙන්න මේ වගේ බහුවචන එක්කන් අපි පාවිච්චි කරන්නේ ආ කියන be verb එක. ඒ විදිහට be verb එක භාවිතා කරලා අපි අනිවාර්යයෙන්ම පුළුවන් කියලා කියන්න able to කියලා කියන්න ඕනේ. able to වලින් පස්සේ අනිවාර්යයෙන්ම අපි කියන්නේ verb එක. verb එකෙන් පස්සේ අපිට object එකක් තියෙනවා නම් object එක කියන්න පුළුවන්. අපි බලමු උදාහරණයක්. මට බත් උයන්න පුළුවන්. මට බත් උයන්න පුළුවන් කිව්වහම එහෙම නැත්නම් මට බත් උයන්න හැකියි කිව්වහම ඒ හැකියාව තියෙන පුද්ගලයා මම. එහෙනම් අපි මුලින්ම කියන්න ඕනේ I කියලා. ඊළඟට අපි I එක්කම භාවිතා කරන be verb එක. ඒ කියන්නේ am කියන කෙනාව භාවිතා කරන්න ඕනේ. තුන්වෙනියට අපි අනිවාර්යයෙන්ම හැකියි කියලා කියන්න able to භාවිතා කරන්න ඕනේ. able to වලින් පස්සේ මොකද්ද මේ තියෙන හැකියාව? අපි verb එක තමයි ලියන්න ඕනේ. උයන්න. verb එකෙන් පස්සේ මොනවාද උයන්න පුළුවන්? බත්. උයනවට අපි කියනවා cook කියලා. බත් වලට අපි කියනවා rice කියලා. I am able to cook rice. මට බත් උයන්න පුළුවන්. ඊළඟට කමල්ට ලස්සනට නටන්න පුළුවන්. කමල් කියන්නේ ඒක වචනයක්. එහෙනම් කමල් එක්කන් අපි භාවිතා කරන්න ඕනේ is කියන be verb එක. කමල් is අනිවාර්යයෙන්ම අපි ඊළඟට කියන්න ඕනේ able to කියලා. able to. කමල් is able to dance. නටන්න. ඒ කියන්නේ verb එකනේ අපි able to වලින් පස්සේ දාන්න ඕනේ. නටන්න. ලස්සනට beautifully. Kamal is able to dance beautifully. Next example. ගුරුවරුන්ට පුළුවන් ඒක පැහැදිලි කරන්න. මේකේ හැකියාව තියෙන්නේ ගුරුවරුන්ට. එහෙනම් අපි මුලින්ම කියන්න ඕනේ teachers කියලා. teachers අපි යාළ එක්කන් අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ be verb එක තමයි are. මොකද ගුරුවරු කියන්නේ බහුවචනයක්. teachers are ඊළඟට අපි අනිවාර්යෙන්ම පුළුවන් කියන්නේ able to දාන්න ඕනේ. able to වලින් පස්සේ අපි දාන්න ඕනේ verb එක. verb එක තමයි පැහැදිලි කරනවා කියන එක. පැහැදිලි කරනවාට අපි කියනවා explain කියලා. ඊළඟට ඒක it. teachers are able to explain it. ගුරුවරුන්ට පුළුවන් එහෙම නැත්නම් ගුරුවරුන්ට හැකි ඒක පැහැදිලි කරන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් එහෙමනම් ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න සහ ඔයගොල්ලෝගේ යාළුවෝ අතරත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. ඊට අමතරව ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ මේ channel එක subscribe කරන්න. ඒ වගේම ආයෙත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකන් හැමෝම පරිස්සමින් ඉන්න. Have a great day.